දැන් ක්‍රියාත්මක අබුඩාබි ටී20 තරගාවලියේ තරගයේ වීරයා සම්මානයට තියෙන සටනේ ඉස්සරහින් ඉන්න ක්‍රීඩකයෙක් තමයි වනිදු හසරංග. වනිදු මේ වෙද්දි තරඟ 10කදී කඩලු 18ක් දවා ගන්න සමත් වෙලා තියෙනවා. වනිදු පළවෙනි තැන ඉදදී දෙවෙනි තැනට කඩලු ලබාගෙන ඉන්න මර්චන් ඩිලන්ගේ ලබාගෙන තියෙන කඩලු 12ක් විතරයි. ඒ නිසා තරගාවලියේ අවසන් වෙද්දී වනිදුගේ තැනට එන්න වෙන පන්දු යවන්නෙක් හැකියාවක් නොලැබේ කියලා අපිට හිතන්න පුළුවන්. වනිදු මේ තරගාවලියේ අවස්ථා 5ක පිට පන්දු 2කදී පිට කඩලු 2 ගානේ දවා ගන්න සමත් වෙනවා. අවසනාවට එකම අවස්ථාවකවත් වනිදුට හැට්‍රික් දක්ෂතාවයක් පෙන්වන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ටී20 තරගයක පන්දු යවන්නෙක්ට ලේසියෙන් කරන්න බැරි කඩලු 5ක් දවාගත්ත විරල දක්ෂතාවයත් වනිදු මේ තරගාවලියේ කරලා පෙන්වනවා. මේ තරගාවලියේ වනිදු සෙල්ලම් කරන ඩෙකන් ග්ලැඩියේටර් කණ්ඩායමේ පුහුණුකරු විදිහට ඉන්නේ පාකිස්තානයේ බිහි කළ මතක හිටින දඟපන්දු යවන්නෙක්. ඒ තමයි මුෂ්ටාක් අහමඩ්. ටෙස්ට් කඩලු 185ක් එක් දින කඩලු 161ක් දවාගෙන තියෙන මුෂ්ටාක් සෙල්ලම් කරන කාලේ හිටපු අංක 1 පන්දු යවන්නෙක්. ඉතින් මුෂ්ටාක් ටී20 තරගාවලියේ දෙන ගුරුහරුකම් වනිදුට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ටී20 තරගාවලියේ තමන්ගේ දක්ෂ පන්දු ගෝලයා ගැනත් තමන්ගේ කණ්ඩායමේ ප්‍රතිකරු ගැනත් මුෂ්ටාක් අහමඩ් අදහස් දක්වලා තිබුණා. ඇත්තටම තරගාවලියේ අපේ ප්‍රතිකරු පෙන්වන දක්ෂතාව ගැන සතුටුයි. මේ රටාවේ ප්‍රතිකරුවන්ට තියෙන පීඩනය අඩුයි. මොකද එයාලට වැඩි හිතන්න දෙයක් නැහැ. පහර දෙන්න තමයි තියෙන්නේ. හැබැයි පන්දු යවන්නන්ට ඒ තත්ත්වය වෙනස්. එයාලා කඩුල් ලබා ගන්න වගේම ලකුණු නොලබා පන්දු යවන්නත් සැලසුම් කරන්න ඕන. ගොඩක් කලාවට මේ තරඟ වලට වේග පන්දු යවන්න තමයි හරියන්නේ කියලා ගොඩක් අය හිතන්නේ. හැබැයි ඒක එහෙම නැහැ කියන එකට වනිදු හොඳ උදාහරණයක්. සාමාන්‍යයෙන් පාදඟ පන්දු යවන්නන්ට එරෙහිව ලකුණු ගන්න ලේසියි කියලානේ පිළිගැනීම තියෙන්නේ. පේනවනේ වනිදුට එරෙහිව ලකුණු ගහන්න යන අයට වෙනදේ. ඒ නිසා මම හිතන්නේ හොඳ දඟ පන්දු යවන්න ඉන්නවා නම් මේ රටාවේ තරඟ වෙනස් කරන පන්දු යවන්නෙක් වෙන්නත් පුළුවන්. මේනි වීඩියෝ දිනපතා බලන්නපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නම් දෙසපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවෙන් ඔබට සුබ දවසක්.